මේ තියෙන ලංකාවේ එළවලු කඩයක්. ඉතින් ඔයාලට පේනවා ඇති විවිධාකාර එළවලු තියෙනවා. මේ තියෙන්නේ ලුණු කොළ, අල, බණ්ඩක්කා, ඊගාවට බටු, අල, එම චව් චව්, එළබටු. ඊට පස්සේ මේ එළබටු හොඳට තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඇඹරැල්ල පොඩ්ඩක් ඇඹුල්, මෑකරල්, කැරට් නම් ටිකක් සවුත් වෙලා වගේ. ඒ වගේම ඔයාලට දකින්න පුළුවන් රාබු විශේෂ, ඊගාවට ලීක්ස්, පලාකොළ, මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් මේවා තමයි අපි ආහාරයට ගන්නෙ. මේවා පාරවල් අයිනේ තියෙන්නේ. ඉතින් මම මෙයාලගේ වැරද්දක් කියනවා නෙමෙයි. ඉතින් අපි ආහාරයට ගන්න දේවල් සෞඛ්‍ය ආරක්ෂිතව තියෙන්න ඕනේ. සාමාන්‍ය අපි දන්නවා අපේ සපත්තු එහෙම තියෙන්නේ හොඳ AC කරපු කාමරවල හොඳ ලස්සනට තියෙනවා. නමුත් අපි කන කෑම තියෙන්නේ විශේෂයෙන්ම පාරේ. මේ ගැන සෞඛ්‍ය තව අපි දියුණු වෙන්නට ඕනේ. මේ තියෙන තුඹ කරවිල හොඳයි කියලා කියනවා. මං නම් කන්න කැමති නෑ. මේ අලු කෙහෙල්, මෙතන තියෙනවා හතු. ඒ වගේම අපිට දැක ගන්න පුළුවන් පතෝල, මෙන්න හොඳ ගුණ කෑමක් කරවිල, හරි තිත්තයි හැබැයි ගුණයි. ඒ වගේම වැටකොළු තියෙනවා. එහා පැත්තේ බෝංචි තියෙනවා. ඉතින් මේ වගේ විශේෂ කෑම හැම තැනම තියෙනවා. ඉතින් ඔය තියෙන්නේ.